අද විශේෂ බතක් හදන්නේ එළවලු දාලා බටු පෙති කපාගෙන තියෙනවා. අල පෙති කපාගෙන තියෙනවා. කැරට් ලුණු ඔක්කොම පෙති කපාගෙන තියෙනවා. කිලෝ එකක චිකන් තමයි තියෙන්නේ. දැන් හොඳ කපලා සුද්ධ කරලා ගන්න ඕනේ. දැන් රවුමට කපාගත්ත අර ටික තමයි දැන් මේ බෙදගන්නේ. අර ටික බෙදගන්නවා. කැරට් ටික මේ වගේ බෙදගන්නවා. බත් ටිකත් මේ වගේ බෙදගන්නවා. ඔන්න බලන්න අපි දැන් චිකන් කපලා කහ ලුණු දාලා දෙහි දාලා හොඳට හොදලා තියෙන්නේ. හොදලා නැහැ හොදන්න ඕනේ දැන්. අපි රයිස් එක හදන්න ආයි කොමන්න දාලා තියෙන්නේ. ලුණු ටිකක් ටෙම්පරේචර් කරගන්නවා. මම ගොඩාක් කෙටියෙන් තමයි මේ වීඩියෝ එක කරන්න හදන්නේ. ඒකන්ද ගොඩක් වෙලා වීඩියෝ කරන්නේ නැහැ. ඔන්න කහ කුඩු තුන පහ කුඩු ගම්බිරස් කුඩු සූදුරු කුඩු මිරිස් කුඩු පොඩ්ඩක් කරන් තියෙනවා. කැමති ගානකට දාගන්න මිරිස් කුඩු. ලුණු එහෙම ඉතින් තමන්ට කැමති ගානකට දාගන්න. ඉවරු සුදුලුණේ තමයි දැම්මේ. කරපිංච පොළ දෙක තුනක් දානවා. ඔන්න කද්ද මුංගු කුඩු ටිකක් දානවා. කද්ද මුංගු කුඩු පහ අපි තුන පහ කුඩු දානවා. දැන් අපි කපලා හොදාගත්ත චිකන් කැරි ටික දානවා. තක්කාලි පේස්ට් ටික දානවා. තක්කාලි පේස්ට් දාපුවාම ලස්සනට පාට වෙනවා. හොදි ටිකක් අහකට ගන්නවා. දැන් අපේ හදපු හොදි ටික චිකන් මාළුවෙන් හොදි ටිකක් අහකට ගන්නවා. අයින් කර ගන්නවා. දැන් තමයි ලුණු දාන්නේ. ලුණු ටික දාගත්තා. දැන් අපි බෙදගත්ත එළවලු ටික තමයි දැන් දාන්න යන්නේ. ඔන්න වගේ ලස්සනට උර ගන්න ඕනේ. දැන් බත් ටික හොර ගන්නවා. දැන් ලිප අඩු කළා අඩු වින්දරේ තමයි දැන් මේ හිමිහිට තැම්බෙන්නේ. किसपुर महातीदा ඔන්න දැන් අපි බත් ටික උයා ගන්න හදන්නේ. දැන් බලන්න යන්තම් අඩිය වතුර තීද්දි තමයි අපි දැන් බත් ටික දාන්නේ. දැන් ඔන්න දැන් අපි අයින් ඉතුරු කරගත්ත හොදික දානවා උඩින්.
තව තට්ටුවක් දානවා බත්. දැන් බත් එකේ යට තියෙන්නේ එළවලුයි චිකන්ුයි ඔක්කොම ඒ බත් එකේ යට තියෙන්නේ. දැන් සුදු බත් උඩින් දාලා තියෙන්නේ. අපි දැන් සපරන් දා ගන්නවා උඩින්. ඔන්න අපේ කෑම එක හරි. මේ විදිහට තමයි තියෙන්නේ. මගුලුබ කියලා තමයි කියන්නේ. මගුලුබ හදනවාදී වෙජිටබල් විතරක් දාලා